කාලයකට කලින් මම දැක්ක හීන හැබෑ වෙන්න පුළුවන් කියලා මේ ගමන මට කියලා දුන්නා. එන්න ඒ ගමන මම ඔයාලවත් මට පුළුවන් විදිහට එක්කන් යන්න. Blue Sakura YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මේ මගේ ෆස්ට් වින්ටර් එක. මුල් දවස් ටිකක් සීතල දරා ගන්න බැරි වෙලා ලෙඩ වුණත් දැන් නම් සීතල දරා ගන්න පුළුවන් වෙලා තියෙනවා. අපි මේ යන්නේ හිම බලන්න ජපානයේ ප්‍රසිද්ධ පැරණි ගමක් වෙන ශිරකවාගෝ වලට. මේ වල ඉඳන් ශිරකවා වලට පැය 3ක විතර ගමනක් තියෙන නිසා අපි උදේ 8ට විතර පිටත් වුණා. ඔන්න අපි ශිරකවා වලට ලං වෙනකොටම මේ පැත්තේ හිම වැටෙනවා. හිම බලන්න, හිම අල්ලන්න කොච්චර ආස වුණත් කවදාවත් මම හිම දැකලා මෙච්චර සතුටු වෙයි කියලා නම් හිතුවේ නැහැ. ඒ හැඟීම මට විස්තර කරන්න හරි අමාරුයි. හයිවේ එකකින් එක්සිට් වෙන්න කලින් අපි කොෆි එකක් ගන්න නැවැත්තුවා. එතකොට තමයි මට මගේ ජීවිතේ පළවෙනි වතාවට හිම අල්ලන්න පුළුවන් වුණේ. ඔයාලත් බලන් ඉන්නකෝ. තනි මලට ලොබින් ඈත හිඳන් තාවමරින්දු දැසෙවැනි සැඟවෙන්න වගේ අද දැසෙවැනි සැඟවෙන්න වගේ අද මාලවිකා මා බාලලී මාලවිකා මා බාලලී මීන නුවන් යුග කඳුළු සදාගෙන දුරු කතරේ තනි වූ යුවතී නිදි නැති සුසුමන් පවනි ගෙයුගී මේ බඳුනේ රැඳුනේ ගෙයුගී ඇතින් ඇතින් සෙනානාදේ මාගේ හදවත ගැහෙන. අපි කොෆි අරගෙන එළියට විත් ටික වෙලාවක් මෙතන හිටියා. මෙතන හරිම ලස්සනයි. सरसा उसयला आद सीत सरसा तूने पायल जो कनकाई दिल को याद है तेरी आई मेरे ख्वाबों में है तू बसी ओ सजनी आ जाना अब तड़पा ओ सजनी आ जाना अब तड़पा.
ෆයිනලි ඔන්න අපි අපේ ඩෙස්ටිනේෂන් එකට ආවා. මගේ හින සරසා සඳක් අහසේ ගිලුණා මටත් නොදැනි මං තනි වෙලා මගේ නොවන හින්දා දරාක මෙතන තමයි මේ ගමේ ෆේමස්ම තැන. ඔයාලට පේනවා වගේ මෙතන ඉඳන් බලද්දි පැරණි ගෙවල් 3ක්ම එක දිගට මෙතෙන්ට පේනවා. මාවතේ තෙන්පුරා ආදරේ ස්වමිමා නුඹ නොයනාදිනේ හිත තනි වී වගේ නුඹ ඇයිදෝ සඳේ මගේ නුඹ නොයනාදිනේ හිත තනි වී වගේ නුඹ ඇයිදෝ සඳේ මට ඇයිදෝ කියන් නුඹ ළඟ විදින් ඉන්නම් තරු අතරින් මන් දුර ඇතින් බලන් යලි නුඹ එනකල් මන් ඉන්නම් නුඹට දුන්නු ආලේ ආය ගන්න පැනේ මට ඉන්න ඕනේ නුඹව පේනමානේ මේ ප්‍රේම ගීතේ මමයි බිසව නුඹගේ මා කවුද නුඹගේ මේ පෙම් කතාවේ නුඹ එක්ක කන්තිර ළඟට නුඹ එනවාද දන්නවා අපි ඇවිදලා යන්න තමයි හැදුවේ. ඒ තායෙත් බැහැලා තව ටික වෙලාවක් අපි ඉන්න හිතුවා. ඔන්න ඉතින් හවස 4:00 විතර ශිරකාව වලට බායි කියලා අපි ආයෙත් එන්න පිටත් වුණා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලව ඉක්මනට හම්බ වෙන්න එන බලාපොරොත්තුෙන් මම ගිහින් එන්නම්. බයි.